අදත් අපි සමගින් එකතු වෙලා ඉන්න ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. නුවර අපේ YouTube channel එක හරහා ඔබ වෙත ගෙනෙන අධ්‍යාපන වැඩසටහන් මාලාවේ අපස සාමාන්‍ය පෙළ කොමර්ස් විෂයට අදාළ මෙවර විභාගයට පෙනී සිටින සිසුන් වෙනුවෙන් දූ දරුවන් වෙනුවෙන් ඔබගේ විභාගයට අත්අලක් දීමට අපි මේ වීඩියෝ මාලාව කරගෙන යනු ලබනවා. ඔබට දැන් අපේ වීඩියෝ මාලාව හුඟක් පුරුදුයි. ඔබෙන් යහපත් ප්‍රතිචාර ලැබෙනවා අපිට. ඉතින් අදත් අපි සූදානම් වන්නේ කොමර්ස් විෂයට අදාළව 2019 ප්‍රශ්න පත්‍රය ඇසුරෙන් තවත් ප්‍රශ්න කීපයක් තෝරාගෙන ඒ හරහා ඔබේ විෂය නිර්දේශයට අදාළ යම් යම් විෂය කොටස් සාකච්ඡා කරන්න. මුලින්ම දුවේ පුතේ එහෙනම් වෙනදා වගේම ඔබ අදත් 2019 ප්‍රශ්න පත්‍රය සූදානම් කරගෙන අපිත් එක්ක මේ වැඩසටහනට එකතු වෙන්නට පුළුවන්. ඒ වගේම අපි මේ වෙද්දී වීඩියෝ කීපයක්ම ඔබ වෙත තිරින කරලා තියෙනවා. ඒ පහුගිය වීඩියෝත් නැවත නැවත බලමින් මේ වීඩියෝවත් බලමින් ඒ විෂය කොටස් සම්පූර්ණ කරගෙන තවත් දින කිහිපයක් ඔබගේ විභාගයට තියෙන්නේ. ඒ විභාගය සඳහා හොඳින් සූදානම් වීමට ඔබට අවස්ථාව ලැබෙනවා. අද අපි සූදානම් වන්නේ 2019 ප්‍රශ්න පත්‍රයේ තවත් එක වැදගත් ප්‍රශ්නයක් දෙවෙනි කොටසේ පස්වෙනි ප්‍රශ්නය. මේ ප්‍රශ්නය හැදිලා තියෙන්නේ ගිණුම්කරණය කියන කොටසේ. ව්‍යාපාර අධ්‍යයනය හා ගිණුම්කරණය කියන විෂයට අදාළව ගිණුම්කරණය කියන කොටසේ. එහෙනම් අපි මුලින්ම බැලුවොත් එහෙම දුවේ පුතේ මෙන්න මේ පස්වෙනි ප්‍රශ්නය පිළිබඳව මූලික අවබෝධයක් ගත්තොත් එහෙම පස්වෙනි ප්‍රශ්නය ගිණුම්කරණයට අදාළ ප්‍රශ්නයක්. ඒ වගේම මේ ප්‍රශ්නයේ ප්‍රධාන අණු කොටස් 4ක් අපෙන් අහනවා. ප්‍රධාන අණු ප්‍රශ්න 4ක් අපෙන් අහනවා. මෙන්න මේ පස්වෙනි ප්‍රශ්නය සඳහා අපිට සම්පූර්ණ ලකුණු ලැබෙනවා 12ක්. ගිණුම්කරණය කොටස එක ප්‍රශ්නයකට ලකුණු 12ක් ලැබෙනවා. එහෙනම් මේ ලකුණු 12ක ප්‍රශ්නයක් තමයි අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. මේ ප්‍රශ්නය සඳහා අපෙන් ප්‍රධාන විෂය මාතෘකා කීපයකින් අහනවා. ඒ වගේම අපි කිව්වා ප්‍රධාන කොටස් 4ක් අහනවා. මෙන්න මේ කොටස් 4 සඳහා පළවෙනි කොටසට ලකුණු 2ක්, දෙවෙනි කොටසේ ලකුණු 2ක්, තුන්වෙනි ප්‍රශ්නේ ලකුණු 4ක්, හතරවෙනි ප්‍රශ්නේ ලකුණු 4ක්. මෙන්න මේ ආකාරයෙන් තමයි ලකුණු ලැබෙන්නේ. ඒ වගේම මෙන්න මේ ප්‍රශ්න සඳහා අපි 10 ශ්‍රේණිය සහ 11 ශ්‍රේණිය ඉගෙන ගත්ත යම් යම් විෂය කොටස් වලින් මේ ප්‍රශ්නේ සමන්විත වෙනවා. මේ ප්‍රශ්නේ හුඟක් වෙලාවට අපෙන් අහන්නේ ගිණුම්කරණය හැඳින්වීම, ඒ වගේම මූලික සටහන් පොත්, ගිණුම්කරණ සමීකරණය, ගනුදෙනු වල දිත්ත බලපෑම. මෙන්න මේ කොටස් වලින් තමයි අපේ ප්‍රධාන පස්වෙනි ප්‍රශ්නේ සමන්විත වෙන්නේ. අපි මූලික පොත් දුවේ පුතේ ප්‍රධාන මූලික පොත් වර්ග 6ක් ඉගෙන ගත්තා. ප්‍රධාන මූලික පොත් වර්ග 6ක්. ඔබට මතක ඇති අපි එක්වැනින්ම මතක් කරගමු. මුදල් පොත, සුළු මුදල් පොත, බැංකු ගිණුම, ගැනුම් ජර්නලය, විකුණුම් ජර්නලය සහ පොදු ජර්නලය. මෙන්න මේ මූලික පොත් 6න් අනිවාර්යයෙන්ම එකක් හෝ දෙකක් සම්බන්ධයෙන් අපේ මේ ප්‍රශ්නය ඇතුලේ ප්‍රශ්න අහනවා. ඒ වගේම අපි ගිණුම්කරණයේ පදනම විදිහට හඳුනාගත්ත දිත්ත සටහන් න්‍යාය බොහෝ විට අපිට ගනුදෙනුවක් සම්බන්ධයෙන් දිත්ත සටහන් අහන ප්‍රවණතාවයක් තියෙනවා වර්තමානයේ. ඒ වගේම ගිණුම්කරණය හැඳින්වීමට අදාළ යම් යම් ප්‍රශ්න මේ කොටසේ අහනවා. එහෙනම් අපි 2019 ප්‍රශ්නය ඇසුරෙන් මෙන්න මේ කොටසට අදාළ මෙන්න මේ ප්‍රශ්නයට අදාළ න්‍යායාත්මක කරුණු ටික අධ්‍යයනය කරන්න සූදානම් වෙමු. හරි අපි බලමු දුවේ පුතේ 2019 අවුරුද්දේ අපෙන් මොන වගේ ප්‍රශ්නයක්ද අහලා තියෙන්නේ කියලා. පස්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස අපෙන් අහනවා අයන්න. මේකේ කොටස් දෙකක් අහනවා අපෙන් අයන්න කියලා. අයන්න අපෙන් අහන්නේ ව්‍යාපාරික හිමිකම යනු කුමක්ද කියලා. අපි ගිණුම්කරණය හැඳින්වීම යටතේ ඉගෙන ගත්තා ගනුදෙනු වල ප්‍රතිඵල විදිහට ප්‍රධාන මූලිකාංග 5ක්. මේවා තමයි වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම් සහ වියදම්. මෙන්න මේ මූලිකාංග 5න් බොහෝ විට ඔබගේ ප්‍රශ්න පත්‍රයේ මෙන්න මේ පහේ පළවෙනි ප්‍රශ්නය සමන්විත වෙන්නේ මෙන්න මේ මූලිකාංග වලින් එක මූලිකාංගයක් හෝ ගිණුම්කරණය යන්න නිර්වචනය කරන්න. එහෙම නැත්නම් ගිණුම්කරණයේ මූලික අරමුණ මොකක්ද? මෙන්න මේ වගේ ප්‍රශ්නයක්. එහෙනම් 2019 අපෙන් අහලා තියෙන්නේ මෙන්න මේ හිමිකම් කියන්නේ මොනවද කියන එක. අපි බලමු දුවේ පුතේ හිමිකම් කියන එක. හිමිකම් කියලා කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ අයිතිය කියන එක. එහෙනම් මේ කාගේ අයිතියද? අයිතිකරුගේ අයිතිය. අපි ගමු මෙහෙම. ව්‍යාපාරයක් සතුව විවිධාකාරයේ සම්පත් තියෙනවා. ව්‍යාපාරයක් සතුව විවිධාකාරයේ සම්පත් තියෙනවා. හැබැයි මේ සියලුම සම්පත් අයිතිකරුට අයිති නැහැ. අපි උදාහරණ විදිහට හිතමු ව්‍යාපාරයක් සතුව රුපියල් ලක්ෂයක සම්පත් තියෙනවා. මෙන්න මේ ආකාරයේ සම්පත් තමයි ගිණුම්කරණයේදී අපි හඳුනාගත්තේ වත්කම් කියලා.
වත්කම්. අපේ උදාහරණයට අනුව රුපියල් ලක්ෂයක වත්කම් ව්‍යාපාරයක් සතුව තියෙනවා. හැබැයි මේ ලක්ෂයම අයිතිකරුට අයිති නැහැ. අපි හිතමු මේ ලක්ෂය ඇතුලේ තියෙනවා ව්‍යාපාරයේ ණයට ගත්තු භාණ්ඩ තොගයක්. ණයට ගත්තු භාණ්ඩ තොගයක්. අපි හිතමු රුපියල් 25000ක භාණ්ඩ තොගයක් තියෙනවා කියලා. භාණ්ඩ තොග කියලා කියන්නේ වත්කමක්. හැබැයි මේක ණයට ගත්ත හින්දා අයිතිකරුට අයිති නැහැ. මේ ණය ගෙවලා අවසාන වෙනකන් මේකේ සැබෑ අයිතිය තියෙන්නේ ණය හිමියන්. එහෙම නැත්නම් අපි ගමු ව්‍යාපාරයක් සතුව රුපියල් ලක්ෂ 50ක වත්කම් තියෙනවා. මේ ලක්ෂ 50 ඇතුලේ තියෙනවා ලක්ෂ 20කට ගත්තු ලක්ෂ 20කට කල්බදු ක්‍රමයට ගත්තු මෝටර රථයක්. කල්බදු ක්‍රමය කියලා කියන්නේ ලීසින් කියන එක. එහෙනම් ලීස් කරලා මෝටර රථයක් ගත්තා නම් ඒ ලීසින් වාරික එහෙම නැත්නම් කල්බදු වාරිකය ගෙවලා අවසාන වෙනකන් මේ වාහනේ සැබෑ අයිතිය අයිතිකරුට අයිති නැහැ. මේක අයිති ලීසින් කම්පැනියට. ඒකේ පරම අයිතිය. එහෙනම් ව්‍යාපාරයක් සතු වත්කම් වලින් බාහිර වගකීම් පියවුවට පස්සේ ඉතුරු වෙන සම්පත් ටික අපි හඳුනා ගන්නවා. මෙන්න මේ ටික තමයි අයිතිකරුවන්. එහෙනම් මොකද දුවේ පුතේ හිමිකම කියලා කියන්නේ? අපෙන් පස්වෙනි ප්‍රශ්නේ එකේ අයන්න අහන්නේ හිමිකම කියන්නේ මොකක්ද කියලා. එහෙනම් ව්‍යාපාරයක් සතුව තියෙන වත්කම් වලින් සත්‍ය වශයෙන්ම අයිතිකරුවන් සතු වන වත්කම් ප්‍රමාණයට අපි කියනවා හිමිකම කියලා. මේක අපි ගණනය කරේ කොහොමද? ව්‍යාපාරයේ තියෙන වත්කම් වලින් බාහිර වගකීම් ටික පියවුවට පස්සේ ඊටු ටික තමයි අයිතුනේ අයිතිකරුවන්. එහෙනම් අපිට මෙතන සමීකරණයක් ගොඩනගා ගන්න පුළුවන්. හිමිකම සමානයි වත්කම් ඍණ වගකීම්. අපි ලියමු අපෙන් අහන්නේ හිමිකම කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම දුවේ පුතේ මේ වීඩියෝ වලට සම්බන්ධ වෙද්දී ඔබ මේ වීඩියෝ අහගෙන විතරක් ඉන්න එපා. මේක අහගෙන හිටිය කියලා ඔබට එහෙම ලොකු තේරුමක් නැහැ. අහන ගමන් මේ ප්‍රශ්න පත්‍රයත් ඔබ අතට අරගෙන මේවට උත්තර ලියන්න සූදානම් වෙන්න. ඒ උත්තර ලියවුවොත් තමයි මගෙත් එක්කම ඔබට ඒ ගැන හොඳ අවබෝධයක් ලැබෙන්නේ. ඒවා හොඳට මතක හිටින්න. එහෙනම් අපි ගමු පළවෙනි එක හිමිකම. එහෙනම් අපි ලියමු මෙහෙම ව්‍යාපාරයක් සතු වත්කම් වලින් අයිතිකරුවන් සතුවන වත්කම් ප්‍රමාණය හිමිකම ලෙස හඳුන්වයි. උන් අපි හිමිකම කියන එක හිමිකම කියන මූලිකාංගය නිර්වචනය කරන ආකාරය. ඒ වගේම අපිට මේ ප්‍රශ්නෙට අදාළ නැහැ. අපි අතිරේකව කතා කරමු බලන්න මේ හිමිකම හැදෙන විදිහ. හිමිකම හැදෙන්නේ කොහොමද? හිමිකම අපි සමීකරණයක් විදිහට ගොඩනැගුවොත් හිමිකම සමානයි අපි කව ව්‍යාපාරයක් සතුව තියෙන වත්කම් වලින් බාහිර වගකීම් ටික ඉවත් කරාට පස්සේ ඉතුරු වෙන සම්පත් ප්‍රමාණය. එහෙනම් අපිට ගන්න පුළුවන් හිමිකම සමානයි වත්කම් ඍණ වගකීම්. මේක අපිට මේ ප්‍රශ්නයේ පිළිතුරක් විදිහට අදාළ වෙන්නේ නැහැ. අපි අපේ වැඩිපුර අවබෝධය සඳහා මේ කොටස කතා කරේ. මෙන්න මේ සමීකරණය. හරි. ඊළඟට අපෙන් අහනවා දෙවෙනි කොටස. පළවෙනි ප්‍රශ්නේ ආයන්න කේවල සාමි ව්‍යාපාරික හිමිකම වෙනස් වන අවස්ථා දෙකක් ලියන්න. කේවල සාමි ව්‍යාපාරයක් කියලා කියදුවේ පුතේ ඔබ හොඳටම දන්නවා අයිතිකරුවන් එක්කෙනෙක් ඉන්න ව්‍යාපාර. එහෙනම් ඒ ව්‍යාපාරයේ තියෙන සම්පූර්ණ ලාභයම අයිතිකරුට. බැරි වෙලා හරි අලාභයක් ලැබුවොත් ඒක විඳ දරා ගන්න ඕනේ අයිතිකරු. ඒ වගේ මේ ව්‍යාපාරයේ සිදුවන ඇතැම් ගනුදෙනු මත මෙන්න මේ අයිතිකරුගේ හිමිකම යම් යම් ආකාරයකට වෙනස් වෙනවා. අඩුවීම සහ වැඩිවීම වෙනවා. අපෙන් අහන්නේ එහෙම හිමිකම වෙනස් වෙන අවස්ථා දෙකක්. අපි බලමු. ආයන්න. එකක් තමයි දුවේ පුතේ ව්‍යාපාරයකට යම් යම් ආදායම් ලැබෙනවා. උදාහරණ විදිහට ගත්තොත් බැංකු තැන්පතු මත පොලි ආදායම් ලැබෙනවා. අමතර ව්‍යාපාර කටයුතු කිරීම මත කොමිස් ආදායම් වගේ දේවල් ලැබෙනවා. වැඩිපුර තියෙන ගොඩනැගිලි වාහන කුලියට දීමෙන් කුලි ආදායම් ලැබෙනවා. ඒ වගේම ණය හිමියන්ට මුදල් ගෙවද්දී වට්ටම් ලැබෙනවා. මේවා අපි හඳුනාගත්ත ලද වට්ටම් විදිහට. එහෙනම් මෙන්න මේවා අපි හඳුනා ගන්න ආදායම් ඒක පුද්ගල ව්‍යාපාරයකට ලැබෙන මේ සියලුම ආදායම් අයිති වෙන්නේ ඒකේ අයිතිකරුට. එහෙනම් ආදායම් මත අයිතිකරුගේ හිමිකම වැඩි වෙනවා. එහෙනම් හිමිකම වැඩි වෙන එක සාධකයක් තමයි ආදායම්. තවත් එකක් තමයි ආදායම අයිතිකරුට අයිති වුණා වගේම ඒ ව්‍යාපාරයේ වියදම් දැරිය යුත්තේ අයිතිකරුම තමයි. ඒ ව්‍යාපාරය පවත්වාගෙන යාම මත ගොඩනැගිලි කුලි, ලයිට් බිල්, ටෙලිෆෝන් බිල් මෙන්න මේ ආකාරයේ සියලු වියදම් දරන්න ඕනේ අයිතිකරු. එහෙනම් වියදම් දරන්න අයිතිකරුගේ හිමිකම අඩු වෙනවා. එහෙනම් ඊළඟට හිමිකම් වෙනස් වීම සඳහා බලපාන සාධකය තමයි වියදම්. තවත් මූලිකම සාධකයක් තමයි ව්‍යාපාරයක් ආරම්භ කරද්දී අයිතිකරු යම් මුදලක් යොදනවා. මේ මුදල අපි ගිණුම් කරනේදී හඳුනාගත්ත ප්‍රාග්ධනය කියලා. එහෙනම් ව්‍යාපාරයේ ආරම්භයේදී යොදන ප්‍රාග්ධනය වෙන්න පුළුවන්. ඒ වගේම අතරතුරේදී යොදන අමතර ප්‍රාග්ධනය වෙන්න පුළුවන්.
මෙන්න මේ මතත් අයිතිකරුගේ හිමිකම වෙනස් වෙනවා. එන ඊළඟ සාධකය අපි ගන්නවා ප්‍රාග්ධනය හෝ අමතර ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය කියලා කිව්වේ අයිතිකරු ව්‍යාපාරයට යොදන මුදල් හෝ සම්පත්. මුදලක්ම වෙන්න ඕනේ. අපි හිතමු අයිතිකරු එයා සතුව තියෙන පෞද්ගලික මෝටර රථේ ව්‍යාපාර යොදලා ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් එහෙනම් ප්‍රාග්ධනය කියලා කියන්නේ මෙන්න මේ මෝටර රථේ වටිනාකම. ඒ වගේම ව්‍යාපාරයක් සතු සම්පත් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගන්න පුළුවන්. අවසට යන ගමන් ව්‍යාපාරය එකතු වෙලා තියෙන මුදල් වලින් කීයක් කරේ අරගෙන මෙයා යනවා. එහෙම නැත්නම් විකුණන්න තියෙන භාණ්ඩ තොගෙන් හාල් පොල් පිටිසීනි ටිකක් අරගෙන ගෙදර යනවා. මෙන්න මේවා ගිණුම් කරන්නේදී අපි හඳුනාගත්තා ගැනිලි කියලා. ව්‍යාපාරයක් සතු සම්පත් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගන්නවා නම් මේවා අපි කිව්වා ගැනිලි කියලා. ගැනිලි හින්දා වෙන්නේ මොකක්ද? ගැනිලි හින්දා වෙන්නේ අයිතිකරු ඒ වෙනකන් යොදලා තියෙන හිමිකම අඩු වෙන එක. එන හිමිකම වෙනස් වීම සඳහා බලපාන ඊළඟ සාධකය තමයි අවසානික ගැනිලි. ඔන්න අපි ලියාගත්තේ දුවේ පුතේ පස්වෙනි ප්‍රශ්නයේ පළවෙනි කොටස. හිමිකම කියන්නේ මොකක්ද? ඒක පුද්ගල ව්‍යාපාරයක හිමිකම වෙනස් වීම සඳහා බලපාන සාධක. තවත් විශේෂයෙන් මෙතන අපි අඳුර ගන්න ඕනේ අපි මෙතන ආදායම් සහ වියදම් වෙනමම කතා කරා. ගිණුම්කරණයට අනුව මෙන්න මේ ආදායම් සහ වියදම් අතර වෙනස අපි කතා කරන්නේ ලාභය කියලා. ලාභය හෝ අලාභය. ලාභය හෝ අලාභය. අපි ආදායම් වියදම් කියන එක සලකා බලන්නේ නැතුව ආදායම් වියදම් අතර වෙනස ලාභය විදියට සලකුවොත් මෙන්න මේ ලාභයක් හින්දා නම් හිමිකම වැඩි වෙනවා. අලාභයක් වුණොත් එහෙම අලාභයෙන් හින්දා අයිතිකරුගේ හිමිකම අඩු වෙනවා. අපිට ඒක ගන්නත් පුළුවන්. අපි මේ ගත්තේ හිමිකම වෙනස් වීම සඳහා බලපාන සාධක. අපි තව පොඩ්ඩක් වැඩිපුර කතා කරමු මෙතනින් හිමිකම වැඩි වෙන්නේ මොන සාධකද හිමිකම අඩු වෙන්නේ මොන සාධකද කියලා. ආදායම් හින්දා නම් අයිතිකරුගේ හිමිකම වැඩි වෙනවා. වියදම් හින්දා අයිතිකරුගේ හිමිකම අඩු වෙනවා. ප්‍රාග්ධනය හෝ අමතර ප්‍රාග්ධනය යොදන්න අයිතිකරුගේ හිමිකම වැඩි වෙනවා. ගැනිලි හින්දා අයිතිකරුගේ හිමිකම අඩු වෙනවා. ඒ වගේම ආදායම් වියදම් සලකා බලන්නේ නැතුව අපි ලාභය කියන එක ගත්තොත් ලාභයෙන් හින්දා හිමිකම වැඩි වෙනවා. අලාභයක් වුණොත් හිමිකම අඩු වෙනවා. මේ අපි කතා කරේ පස්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස. අපි යමු දෙවෙනි කොටසට. පස්වෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස අපෙන් අහන්නේ පහත සඳහන් ගනුදෙනු සඳහා දිත්ත සටහන් ලියන්න. දිත්ත සටහනක් කියලා කියන්නේ දුවේ පුතේ ඔබ දැනටමත් දන්නවා කිසියම් ගනුදෙනුවකට අදාළව අපි ගනුදෙනු සාමාන්‍යයෙන් සටහන් කරන්නේ ප්‍රායෝගිකව ව්‍යාපාරයේ ගිණුම් වල, ලෙජර් ගිණුම් වල. ගනුදෙනුවක් සටහන් කරන්නේ අපි හර සහ බැර කියන න්‍යායට අනුව. ගනුදෙනු හර බැර කරන්නේ කොහොමද කියන එක අපිට ගිණුම්කරණයේදී හඳුන්වලා දීලා තියෙනවා දිත්ත සටහන් න්‍යාය කියන න්‍යාය ඔස්සේ. අපිට මේ ප්‍රශ්නේ දිත්ත සටහන් න්‍යාය අදාළ නැහැ. හැබැයි අපි පොඩ්ඩක් මතක් කරගමු. දිත්ත සටහන් න්‍යාය කියලා කියන්නේ දුවේ පුතේ ගිණුම්කරණයේදී අපිට ගනුදෙනු සටහන් කරන්න කියලා කියන්නේ ලෙජර් ගිණුම් වල. අපි සරලවම ගත්තොත් ගිණුමක් කියලා කියන්නේ මෙන්න මේ වගේ T අකුරේ ඉංග්‍රීසි කැපිටල් T අකුරේ හැඩය ගත්ත ආකෘතියක්. සාමාන්‍යයෙන් ගිණුමක අපිට ගනුදෙනු සටහන් කරන්න කියලා කියන්නේ ගිණුමක් හර වෙද්දී ඒ වෙලාවෙම ඒ වටිනාකමටම තවත් ගිණුමක් බැරට සටහන් කරන්න කියලා කියනවා. අපි මේ හර බැර කරන්නේ මොනවද? මීට කලින් අපි ඉගෙනගෙන තියෙන මාතෘකාවක් ගිණුම් කරන සමීකරණය කියලා. ගිණුම් කරන සමීකරණයේදී අපි සටහන් කරේ ඕනෑම ගනුදෙනුවක් මත ඇතිවන දෙආකාරයක බලපෑම. අපි කලින් කතා කරපු වත්කම් වගකීම් හිමිකම් ආදායම් වියදම් සඳහා ඇතිවන දෙආකාරයක බලපෑම. එහෙනම් ලෙජර් ගිණුම් වල සටහන් කරන්නේ මෙන්න මේ ගනුදෙනුවක් මත ඇතිවන දෙආකාරයක බලපෑම. එහෙනම් මෙන්න මේ දෙආකාරයක බලපෑම ගිණුමක තැන් දෙක ලිව්වා වගේම අපි ලෙජර් ගිණුම් වල සටහන් කරද්දී තැන් දෙකක ලියනවා. ඒ තැන් දෙක ලියන්න කියලා කියන්නේ අපිට දිත්ත සටහන් න්‍යායට අනුව කිසියම් ගිණුමක් හර කරා නම් ඒ වෙලාවෙම ඒ වටිනාකමටම තවත් ගිණුමක් බැර කළ යුතුයි කියලා. එහෙනම් මෙන්න මේ ආකාරයෙන් හර කළ යුතු ගිණුම මොකක්ද බැර කළ යුතු ගිණුම මොකක්ද කියලා සාරාංශගත සටහනකින් ඉදිරිපත් කරනවා නම් මෙන්න මේ වගේ සටහනක් අපි කියනවා දිත්ත සටහනක් එහෙමත් නැත්නම් ජර්නල් සටහනක් කියලා. එහෙනම් අපි බලමු දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස. අපිට කියනවා මෙන්න මේ වගේ ගනුදෙනුවක් අයන්න. ණයගැති මාධවගෙන් රුපියල් 7000ක චෙක් පතක් ලැබීම. ණයගැතියෙකුගෙන් රුපියල් 7000ක චෙක් පතක් ලැබිලා. සාමාන්‍යයෙන් අපි දන්නවා චෙක් පත් තරහ සිදු කරන ගනුදෙනු සටහන් කරන්නේ බැංකු ගිණුමක. හැබැයි මෙතන අපිට චෙක් පතක් ලැබුණා කියලා කියන්නේ. කාට හරි හිතෙන්න පුළුවන් චෙක් පතක් ලැබුණ හින්දා අපේ බැංකු ගිණුම හර කරනවා කියලා. බොහෝ දෙනෙක් හිතන්නේ චෙක් පතක් ලැබුණා කියලා කිව්ව ගමන් බැංකු ගිණුම හර කරනවා.
චෙක් පත ලැබුණේ ණයගැතියෙකුගෙන් ණයගැති ගිණුම බැර කරනවා. හැබැයි අපි එහෙම හිතුවොත් වැරදියි. ඒකට හේතුව තමයි අපිට කියන්නේ චෙක් පතක් ලැබුණා කියලා විතරයි. චෙක් පතක් ලැබුණ පළියට බැංකු විශේෂය වැඩි වෙන්නේ නැහැ. එහෙනම් අපි తాවකාලිකව උපකල්පනය කරනවා චෙක් පතක් කියලා කියන්නේ මුදල් වෙනුවටම ආදේශ කළ හැකි ලියවිල්ලක්. මුදල් වෙනුවටම ආදේශකයක්. එහෙනම් මේක බැංකුවේ තැන්පත් කරනකම් අපි උපකල්පනය කරන අපේ මුදල් වැඩි වුණා හා සමානයි කියලා. එහෙනම් මෙතෙන්දී අපි මොකද කරන්නේ? අපි తాවකාලිකව අපේ මුදල් ගිණුම හර කරනවා. මුදල් වැඩි උනේ ණයගැතියෙකුගෙන්. හැබැයි මෙතන ණයගැතියා කවුද කියලා දීලා තියෙනවා. මාධව කියන ණයගැතියගෙන්. එහෙනම් මාධවගේ ගිණුම අපි බැර කළ යුතුයි. එහෙනම් අපි මොකද කරන්නේ? මුදල් ගිණුම හර කරනවා 7000ක්. මුදල් ගිණුම හර 7000යි. මාධවගේ ගිණුම අපිට ඕනනම් පුළුවන් වරහන් ඇතුලේ ණයගැති කියලා ලියන්න. බැර කරනවා රුපියල් 7000ක්. මෙන්න මේ ආකාරයෙන් දුවේ පුතේ ගනුදෙනුවකට අදාළ හර කළ යුතු ගිණුම සහ බැර කළ යුතු ගිණුම සාරාංශගතව ඉදිරිපත් කරනවා. මෙන්න මේ වගේ සටහනකට අපි කියනවා දිත්ත සටහනක්. එහෙමත් නැත්නම් ජර්නල් සටහනක් කියලා. හරි. දෙවෙනි ගනුදෙනුවත් අපෙන් අහන්නේ දිත්ත සටහනක්ම තමයි. ආයන්න. බලමු ආයන්න අපෙන් අහන්නේ මෙන්න මේ වගේ ගනුදෙනුවක්. ගෘහ භාණ්ඩ වෙළඳ සැලකිලි නදුන් තම ව්‍යාපාරයෙන් රුපියල් 35000ක් වූ කෑම මේසයක් තම පෞද්ගලික ප්‍රයෝජනය සඳහා ගෙන යාම. මෙන්න මේ වගේ ගනුදෙනුවලදී අපි වඩාත් අවධානයෙන් බලන්න ඕනේ මේ ව්‍යාපාර ස්වභාවය මොකක්ද කියලා. මේක නම් ගෘහ භාණ්ඩ අලෙවි කරන ව්‍යාපාරයක්. එහෙනම් ගෘහ භාණ්ඩ අලෙවි කරන ව්‍යාපාරයකට කෑම මේසයක් කියලා කියන්නේ ඒකට විකුණන භාණ්ඩ තොගයක්. හරියට සිල්ලර බඩු කඩේක සිල්ලර භාණ්ඩයක් හා සමානයි. එහෙනම් මෙතන විකුණන්න තියෙන භාණ්ඩ තොගෙන් 35000ක භාණ්ඩ තොගයක් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට අරගෙන ගිහිල්ලා. පෞද්ගලික ප්‍රයෝජනයට ගන්න සම්පත් අපි ගිණුම් කරන දේ හඳුනාගත්තේ ගැනිලි කියලා. එහෙනම් මේක අපි සටහන් කරන්නේ කොහොමද? එහෙනම් මෙතන ගැනිලි කියලා කියන්නේ අපි දන්නවා හිමිකමක්. අපිට මෙන්න මේ භාණ්ඩ පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තොත් සමහර අයට මේක හිතන විදිහ ටිකක් පැටලිලි සහිතයි. ඔබ මුලින්ම හිතන්න අයිතිකරු මුදල් පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තා නම් මොකද වෙන්නේ කියලා. ඔන්න බලන්න. මුදල් පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තා නම් මුදල් ව්‍යාපාරයේ අඩු වෙන හින්දා මුදල් ගිණුම බැර කරනවා. මුදල් අඩුනේ අයිතිකරු ගත්තු හින්දා එහෙනම් අපි ගැනිලි ගිණුම හර කරනවා. මුදල් පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තා නම් අපි මෙන්න මේ ආකාරයට සටහන් කරන්නේ. ගැනිලි ගිණුම හර මුදල් ගිණුම බැර. හැබැයි මෙතන මුදල් නෙමෙයි පෞද්ගලික ප්‍රයෝජනයට අරන් තියෙන්නේ. විකුණන්න තියෙන භාණ්ඩ තොගෙන් 35000ක භාණ්ඩ තොගයක්. සමහරට අපි සමහර අය මෙතන භාණ්ඩ තොග ගිණුම බැර කරනවා. හැබැයි දුවේ පුතේ අපි සාමාන්‍ය පෙළ මට්ටමේදී ඕලෙවල් මට්ටමේදී භාණ්ඩ තොග ගිණුමක් කතා කරේ නැහැ. භාණ්ඩ තොගයක් ගත්තා නම් අපි මේ භාණ්ඩ තොගය සටහන් කරේ ගැනුම් ගිණුමට. භාණ්ඩ තොගයක් ගත්තා නම් අපි ගැනුම් ගිණුමට හර කරේ. අපි හිතමු ලක්ෂයක භාණ්ඩ තොගයක් ගත්තා නම් මුදල් ගිණුම බැර කරනවා ගැනුම් ගිණුම හර කරනවා. එහෙනම් අපි හිතුව මෙන්න මේ ගත්තු ලක්ෂයේ භාණ්ඩ තොගෙන් 35000ක තොගයක් තමයි අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගන්න කියලා. එහෙනම් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තු භාණ්ඩ තොගේ දැනටත් තියෙන ගැනුම් ගිණුම. එහෙනම් මෙන්න මේ ගැනුම් ගිණුමේ තියෙන වටිනාකමෙන් අපේ 35000ක් ඉවත් කළ යුතුයි. එහෙනම් මොකද කරන්නේ අපි මෙන්න මේ ගැනුම් ගිණුමෙන් මේ 35000 ඉවත් කළ යුතුයි. එහෙනම් අපි ගැනුම් ගිණුම 35000ක් බැර කරනවා. එහෙනම් මෙතන ඔන්න අපි දැන් දන්නවා මුදල් නෙමේ පෞද්ගලික ප්‍රයෝජනයට අරන් තියෙන්නේ. එහෙනම් අපි මෙතන ආදේශ කරනවා මුදල් වෙනුවට මොකක්ද? ගැනුම් ගිණුම කියලා. ගැනුම් ගිණුම. අනිවාර්යයෙන්ම දුවේ පුතේ දිත්ත සටහනක් ලියද්දී ඔබ තව මතක තබා ගත යුතු දෙයක් තියෙනවා. වටිනාකම ලියන්න ඕන. වටිනාකම ලිව්වේ නැත්නම් ඒත් ඔබට ලකුණු හම්බ වෙන්නේ නැහැ. මෙතන පෞද්ගලික ප්‍රයෝජනයට අරන් ගිහලා තිනවා රුපියල් 35000ක කෑම මේසයක්. එහෙනම් අපි ගමු ගැනිලි ගිණුම හර 35000යි ගැනුම් ගිණුම බැර 35000යි. එහෙනම් මේ අපි කතා කරේ ආයන්නට අදාළ දිත්ත සටහන. ගැනිලි ගිණුම හර 35000යි ගැනුම් ගිණුම බැර 35000යි. අපි යමු එහෙනම් තුන්වෙනි කොටසට. තුන්වෙනි කොටස අහන්නේ දුවේ පුතේ ගිණුම් කරන සමීකරණය කියන මාතෘකාවට අදාළව. අපි 10 ශ්‍රේණියේදී ඉගෙනගත්තු වැදගත්ම මාතෘකාවක් තමයි ගිණුම් කරන සමීකරණ. ඒ වගේම ඔබට විභාගයේදී අනිවාර්යයෙන්ම මේ ගිණුම් කරන සමීකරණ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ලැබෙනවා. ඒ ප්‍රශ්නේ ලැබෙන ආකාරات කීපයක් තියෙනවා. ඔබට ලැබෙන්නට පුළුවන් ගනුදෙනු කීපයක් ලැබිලා ඒ ගනුදෙනු ගිණුම් කරන සමීකරණයට ආදේශ කරන්න කියලා. එහෙමත් නැත්නම් එහෙම ගනුදෙනු ආදේශ කරපු පිළිතුරක් දීලා ඔබෙන් අහන්න පුළුවන් ඒ එක් දවසේ වෙලා තියෙන ගනුදෙනු මොනවද කියලා. එහෙනම් බලමු අපි 2019 අපෙන් අහලා තියෙන මොන වගේ ප්‍රශ්නයක්ද කියලා. අපිට කියනවා සහන්ගේ ව්‍යාපාරයේ ගනුදෙනු 4ක්
ව්‍යාපාරයේ ගිණුම් කරන සමීකරණයට බලපෑ ආකාරය පහත දැක්වේ. ඔන්න ගනුදෙනු ආදේශ කරව පිළිතුරක් අපිට දීලා තියෙනවා. අපි බලමු අපෙන් අහන්නේ මොකක්ද කියලා. ඊට අමතරව තව අපිට යම් යම් තොරතුරු ටිකක් කියනවා. තවද සහන්ගේ ව්‍යාපාරයේ 2019 10යි 1 දිනට මුළු වත්කම් රුපියල් 2,50,000ක් වූ අතර මුළු වගකීම් රුපියල් 50,000ක් විය. අවශ්‍ය වන්නේ මෙහි සඳහන් 1 2 3 4 ගනුදෙනු වටිනාකම් සහිතව ලිවීම. අපි මෙන්න මේ ප්‍රශ්නයත් එක්කම ඊළඟට අහලා තියෙන ප්‍රශ්නයත් බලන්න ඕනේ. මොකද අපිට මේ අයන්නට අදාළ ප්‍රශ්නේ ආයන්නටත් පිළිතුරු ලියද්දි සම්බන්ධ වෙන්න ඉඩ තියෙනවා. ආයන්න බලමු මොන වගේ ප්‍රශ්නයක්ද අහන්නේ කියලා. ඉහත ගනුදෙනු සටහන් කිරීමෙන් පසු 2019 10යි 5 දිනට ව්‍යාපාරයේ මූලික ගිණුම් කරන සමීකරණයේ වටිනාකම් සහිතව දැක්වේ. අපෙන් අහන්නේ 10යි 5 දිනට. අපිට මුලින්ම තොරතුරු දීලා තියෙන්නේ 10යි 1 දිනට. ආරම්භක ශේෂයන් දීලා තියෙනවා 10යි 1 දිනට. එහෙනම් පළවෙනි සතිය තුල වෙච්ච ගනුදෙනු හතරක් දීලා තියෙනවා. ඒ හතර ඉවර වුණාට පස්සේ අපෙන් අහනවා ඒ සතිය අවසානයේ ශේෂයන්. එහෙම නැත්නම් ඒ ගිණුම් කරන සමීකරණේ වටිනාකම් සහිතව ලියන්න කියලා. එහෙනම් අපි ගමු අයන්න. අයන්නේ අහන්නේ මෙන්න මේ දීලා තියෙන ගනුදෙනු වටිනාකම් සහිතව ලියන්න කියලා. පස්වෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටසේ අයන්න. අයන්න කියලා කියන්නේ 10යි 2 ගනුදෙනුව. එහෙනම් අපි ගමු ඉස්සෙල්ලාම 10යි 2. බලමු 10යි 2 වෙලා තියෙන්නේ මොන වගේ බලපෑමක්ද කියලා. අපිට කියනවා වත්කම් වැඩි වෙලා 15000ක්. එතන කියනවා වත්කම වැඩි වෙලා තියෙන්නේ භාණ්ඩ තොග හින්දා. ඒ වගේම අනික් බලපෑම තමයි ණය හිමියෝ වැඩි වෙලා 15000ක්. අපි දැන් මේකේ ආදේශ කරපු පිළිතුරක්. එහෙනම් ඔබ මේකට පිළිතුර හොයද්දී ඉස්සල්ලාම අපි කරන්න ඕනේ ඔබට ලේසි තැනකින් හිතන්න පටන් ගන්න. උදාහරණ විදිහට වත්කම් 15000ක් වැඩි වුණා කියලා කිව්වහම දැන් මෙතන නම් අපිට වැඩි වුණ වත්කම මොකක්ද කියලා දීලා තියෙනවා. ඒ හින්දා පහසුයි. භාණ්ඩ තොග කියන වත්කම තමයි වැඩි වෙලා තියෙන්නේ. එහෙනම් අපි දන්නවා භාණ්ඩ තොගයක් වැඩි වෙන්නේ භාණ්ඩ තොගයක් මිලදී ගත්තොත්. සල්ලි දීලා හෝ ණයට ගත්තොත්. එන එක බලපෑමක් තමයි අපේ භාණ්ඩ තොග අනිවාර්යෙන් අපි අරගෙන තියෙනවා. අනික් බලපෑම වෙලා තියෙන්නේ මොකක්ද? අනික් පැත්තෙන් අපේ ණය හිමියෝ කියන වගකීම වැඩි වෙලා. අපි දන්නවා ණය හිමියෙක් කියලා කියන්නේ අපි භාණ්ඩ ණයට ගත්තාම ඔන්න ඔය සැපියුම් කරුව අපි හඳුනාගන්නේ ණය හිමියෙක් කියලා. එහෙනම් මේ භාණ්ඩ තොග අපි අරන් තියන්නේ කොහොමද? ණයට. එහෙනම් අපි ගනුදෙනුව තේරුම් ගන්නවා මොකද්ද? රුපියල් 15000ක භාණ්ඩ තොගයක් ණයට ගැනීම. අපි ලියමු එහෙනම් 10යි 2 රුපියල් 15000ක භාණ්ඩ තොගයක් ණයට ගැනීම. අනිවාර්යයෙන්ම මේ ගනුදෙනුවේ ණයට කියන වචනේ තියෙන්න ඕනේ. ඒකට හේතුව තමයි ගිණුම් කරන සමීකරණයේදී වගකීම් තමයි වැඩි වෙලා තියෙන්නේ. ණය හිමියෝ කියන වගකීම වැඩි වෙලා තියෙන්නේ. ඔන්න 10යි 2 දින ගනුදෙනුව අපි ආදේශ කරපු ආකාරය. එහෙම නැත්නම් ගනුදෙනුව හඳුනාගත්තු ආකාරය. ඊළඟට අපිට කියනවා 10යි 3 ගනුදෙනුව. බලමු 10යි 3 දිනට අදාළ වෙලා තියෙන ගනුදෙනුව මොකක්ද කියලා. මේ ගනුදෙනුව නම් වෙලා තියෙන්නේ වත්කම් වලට විතරයි බලපාලා තියෙන්නේ. ලී බඩු කියන වත්කම වැඩි වෙලා තියෙනවා 25000ක්. මුදල් කියන වත්කම අඩු වෙලා තියෙනවා 25000ක්. මේක එච්චර අමාරු ගනුදෙනුවක් නෙමෙයි. ලී බඩු කියන වත්කම වැඩි වෙන්නේ එක්කෝ මිලදී ගත්තොත් එහෙම නැත්නම් අයිතිකරු ව්‍යාපාරයට හේතුව. අනිත් බලපෑම වෙලා තියෙන්නේ මුදල් අඩු වෙලා. එහෙනම් මුදල් අඩු වෙලා තියෙන්නේ මේ ලී බඩු වැඩි වෙලා තියෙන්නේ මොනවා හින්දාද? අපි සල්ලි දීලා ගත්තේ හින්දා. සල්ලි දීලා ලී බඩු ගත්තා කියලා කියන්නේ මුදල් කියන වත්කම අඩු වෙනවා. ලී බඩු කියන වත්කම වැඩි වෙනවා. එහෙනම් ඔන්න පහසෙන් අපිට මේ ගනුදෙනුව අඳුර ගන්න පුළුවන්. රුපියල් 25000ක ලී බඩු තොගයක් මිලට ගැනීම. අපි ලියමු දෙවෙනි ගනුදෙනුව රුපියල් 25000ක ලී බඩු තොගයක් ණයට ගැනීම. මෙතන අපෙන් අහන්නේ අපිට දීලා තියෙන්නේ මෙතන මුදල් කියන වත්කම තමයි අඩු වෙලා තියෙන්නේ. එහෙනම් අපි මේ ලී බඩු තොගය අරගෙන තියෙන්නේ මුදලට. එහෙනම් රුපියල් 25000ක ලී බඩු තොගයක් මිලට ගැනීම. අපි යමු 10යි 4 ගනුදෙනුවට. 10යි 4 ගනුදෙනුව. 10යි 4 ගනුදෙනුව අපිට බලපෑම් තුනක් දීලා තියෙනවා. මේ බලපෑම් තුන දීලා තියෙන්නේ වත්කම් සඳහා බලපාලා තියෙනවා, හිමිකම සඳහා බලපාලා තියෙනවා. අපි බලමු බලපාලා තියෙන්නේ මොන ආකාරයකටද කියලා. භාණ්ඩ තොගය අඩු වෙලා තියෙනවා 10000ක්. ඒ වගේම ණය ගැතියෝ වැඩි වෙලා තියෙනවා 12000ක්. හිමිකම වැඩි වෙලා තියෙනවා 2000ක්. අපිට මේ හැම එකකටම අඩු වැඩි වීමට අදාළ හේතුව වරහන් ඇතුලේ දීලා තියෙනවා. හිමිකම වැඩි වෙලා තියෙන්නේ නම් ලාභයක් හින්දා. හිමිකම වැඩි වෙලා තියෙන්නේ ලාභයක් හින්දා. ඒ වගේම භාණ්ඩ තොගය අඩු වෙලා. භාණ්ඩ තොග කියන වත්කම අඩු වෙලා.
අපි දන්නවා භාණ්ඩ තොග අඩු වෙන්නේ එක්ක භාණ්ඩ තොගයක් වික්කොත් එහෙම නැත්නම් භාණ්ඩ තොගයක් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තොත් එහෙමත් නැත්නම් භාණ්ඩ තොගයක් විනාශ වුණොත්. අනිත් බලපෑම තමයි ණය ගැතියෝ වැඩි වෙලා. ණය ගැතියන් වැඩි වෙන්නේ අපි භාණ්ඩ තොග ණයට වික්කොත්. ඔන්න එහෙනම් දැන් අපිට අඳුර ගන්න පුළුවන්. එහෙනම් භාණ්ඩ තොගයක් ණයට විකුණලා. හැබැයි මෙතෙන්දී වටිනාකම තීරණය කරලා තමයි වඩාත් වැදගත් වෙන්නේ. අපි භාණ්ඩ තොගේ ණයට විකුණලා තියෙන්නේ 12000කට. හැබැයි භාණ්ඩ තොගේ අඩු වෙලා තියෙන්නේ 10000යි. එහෙනම් 10000ක භාණ්ඩ තොගයක් තමයි 12000කට විකුණලා තියෙන්නේ. ඒ මත 10000 භාණ්ඩ තොගේ 12000ට විකුණපු හින්දා රුපියල් 2000ක ලාභයක් ලැබිලා තියෙනවා. හැබැයි ගනුදෙනුවක් ලියද්දි අපිට මෙන්න මේ ලාභය ගැන වෙනම විශේෂයෙන් ලියන්න ඕනේ නැහැ. අපි ගනුදෙනුව ලියද්දි භාණ්ඩ තොග 12000කට වික්කා කියලා ඒක ඇතුලෙන් ඒ ලාභය ආවරණය වෙනවා. එහෙනම් අපි තුන්වෙනි ගනුදෙනුව ලියනවා 10යි 4 දින ගනුදෙනුව රුපියල් 10000ක භාණ්ඩ තොගයක් රුපියල් 12000කට ණයට විකිණීම. මෙතනත් අනිවාර්යයෙන්ම මෙන්න මේ ණයට කියන වචනේ තියෙනවා. ඒකට හේතුව තමයි අනිත් බලපෑම වෙලා තියෙන ණය ගැතියන් වැඩි වෙන. අපි යන අවසාන ගනුදෙනුව 10යි 5 දින ගනුදෙනුව. බලමු මේ ගනුදෙනුවේ බලපෑම මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මේකත් බලපෑම් 3ක් වෙලා තියෙනවා. බලපෑම් 3ක් වෙලා තියෙනවා. එක බලපෑමක් තමයි මුදල් කියන වත්කම අඩු වෙලා තියෙනවා 9000ක්. මෙතනින් විතරක් අපිට අදහසක් ගන්න බෑ. මොකද මුදල් කියන වත්කම අඩු වෙන ගනුදෙනු ගොඩක් තියෙනවා. ඊළඟ එක තමයි හිමිකම අඩු වෙලා තියෙනවා. හිමිකම වැඩි වෙලා තියෙනවා 1000ක්. හිමිකම වැඩි වෙන ගනුදෙනුත් ගොඩක් තියෙනවා. හැබැයි අපිට මෙතන වරහන් ඇතුලේ දීලා තියෙනවා හිමිකම වැඩි වෙලා තියෙන්නේ ලද වට්ටම් හින්දා. මොන අපි ඉස්සෙල්ලත් කතා කරා ලද වට්ටම් කියලා කියන්නේ ව්‍යාපාරයකට ආදායම. ලද වට්ටම් නිර්මාණය වෙන්නේ ණය හිමියන්ට මුදල් ගෙවද්දී. ණය හිමියන්ට මුදල් ගෙවද්දී අදාළ මුදලින් කරන නිශ්චිත අඩු කිරීම තමයි අපි කියන්නේ ලද වට්ටම් කියලා. ලද වට්ටම් කියන්නේ ව්‍යාපාරයකට ආදායම. ආදායමක් ඉඳලා තමයි අයිතිකරුගේ හිමිකම වැඩි වෙලා තියෙන්නේ. අනික් පැත්තෙන් බලන්න. එහෙනම් අපිට ඔන්න දැන් එතනින් එහාට තව ටිකක් හිතන්න පුළුවන්. මේක බොහෝ විට ණය හිමියන්ට මුදල් ගෙවීම හා සම්බන්ධ ගනුදෙනුවක් වෙන්න පුළුවන්. එන ඊළඟ බලපෑම වෙලා තියෙනවා ණය හිමියෝ කියන වගකීම අඩු වෙලා 10000. ණය හිමියෝ අඩු වෙන එකම හේතුව තමයි ණය හිමියන්ට මුදල් ගෙවුවොත්. එහෙනම් ණය හිමියෝ 10000ක් අඩු වෙනවා කියන්නේ අපි ණය හිමියන්ට රුපියල් 10000ක ණයක් තමයි මේ පියවලා තියෙන්නේ. 10000ක ණයක් පියවුවට අපි මුදල් ගෙවලා තියෙන්නේ 9000යි. එහෙනම් මේ අතර වෙනස අපි අඳුරා ගන්නවා ලද වට්ටම් විදිහට. ඔන්න බලන්න. අපේ ණය හිමියෙක් ඉඳලා තියෙනවා රුපියල් 10000ක. මෙන්න මේ ණය පියවන්න අපි ණය හිමියට රුපියල් 9000ක් මුදල් ගෙවලා තියෙනවා. මුදල් ගෙවලා තියෙනවා. එහෙනම් මේ 10000ක ණයක් ගෙවන්න 9000ක් ගෙවුවා කියලා කියන්නේ ඉතුරු වටිනාකම අපි හඳුනා ගන්නවා ලද වට්ටම් විදිහට. එහෙනම් අපිට 1000ක් වට්ටමක් ලැබිලා තියෙනවා. වට්ටමක් කියන්නේ අපි දන්නවා ඩිස්කවුන්ට් එකක්. එහෙනම් 1000ක වට්ටමක් අපිට ලැබිලා තියෙනවා කාගෙන්ද ණය හිමියන්ගෙන්. එහෙනම් මෙන්න මේ ආකාරයේ වට්ටම් අපි කියන්නේ ලද වට්ටම් කියලා. එහෙනම් මේක අපි ආදේශ කරන්නේ කොහොමද? දැනට ආදේශ කරලා තියෙනවා මුදල් සත්‍ය වශයෙන් අපි මුදල් ගෙවලා තියෙනවා 9000ක්. ණය අඩු වෙලා තියෙනවා 10000ක්. ඒ අතර වෙනස අපි හඳුනා ගන්නවා ලද වට්ටම් විදිහට. එන ඔන්න ගනුදෙනුව අපිට මේකේ අඳුරා ගන්න පුළුවන්. මේ ගනුදෙනුව තමයි රුපියල් 1000ක වට්ටමකට යටත්ව ණය හිමියන්ට රුපියල් 10000ක් ගෙවීම. එහෙම නැත්නම් අපිට ගන්න පුළුවන් රුපියල් 10000ක ණයක් ගෙවීමේදී රුපියල් 1000ක වට්ටමක් හිමිවීම. අපි ලියාගමු රුපියල් 10000ක ණය හිමි ගෙවීමකදී රුපියල් 1000ක වට්ටමක් හිමිවීම. රුපියල් 10000ක ණය හිමි ගෙවීමකදී රුපියල් 1000ක වට්ටමක් හිමිවීම. මෙන්න මේ අදහස එන විදිහෙන් ඔබට ගනුදෙනුව ගලප ගන්න පුළුවන්. එහෙනම් අපේ තුන්වෙනි ප්‍රශ්නය අයන්න මේ ටික තමයි අහන්නේ. ඊළඟ ප්‍රශ්නය ආයන්න. අපි බලමු. ඉහත ගනුදෙනු සටහන් කිරීමෙන් පසු 2019 10යි 5 දිනට ව්‍යාපාරයේ මූලික ගිණුම් කරන සමීකරණයේ වටිනාකම් සහිතව. අපිට කොහොමත් මේ ගනුදෙනු පහ ආදේශ කරලා දීලා තියෙනවා. හැබැයි මේ ගනුදෙනු පහ අවසානයේට විතරක් ගිණුම් කරන සමීකරණය ගත්තොත් වැරදි මේ ගානේ. අපෙන් අහන්නේ 10යි 5 දිනට. එහෙනම් 10යි 5 දිනේ වෙද්දී අපිට මේ අභ්‍යාසයේ දීලා තියෙන්නේ මේ ගනුදෙනු පහ විතරක් ආදේශ කරලා. අපිට ගානට පිටින් දමා දීලා තියෙන ආරම්භක ශේෂයන් ටික. අපිට කියනවා 10යි 1 දිනට
මුළු වත්කම් තිබ්බලු 2,50,000ක් මුළු වගකීම් තිබ්බලු 50,000ක්. එහෙනම් අපි බලමු මේකේ පිළිතුර හදන්නේ කොහොමද කියලා. එහෙනම් අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ ආයන්න. තුන්වෙනි ප්‍රශ්නේ ආයන්න. අපෙන් අහන්නේ 10යි 5 දිනට ව්‍යාපාරයේ මූලික ගිණුම් කරන සමීකරණය. ව්‍යාපාරයක ගිණුම් කරන සමීකරණය තමයි වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. මෙතෙන්දි විශේෂයෙන්ම අපි අවධානය කරන්න ඕනේ අපෙන් අහන දිනය. මේ අභ්‍යාසයේ දිනය අපෙන් අහන්නේ 10යි 5. ඒ කියන්නේ මේ ගණුදිනු ටික ඔක්කොම ආදේශ කරාට පස්සේ. හැබැයි අපිට ආරම්භක ශේෂයන් තියෙනවා. ඔන්න ගොඩක් අය මේ ගාන වරද්ද ගන්න එක හේතුවක් තමයි මෙන්න මේ ආරම්භක ශේෂයන් නොසලකා හැරෙයි. අපිට මොකක්ද කියන්නේ ආරම්භක ශේෂයන්? මුළු වත්කම් තියනවලු 2,50,000. එහෙනම් මම ගන්නවා මුලින්ම 10යි 1 දිනට ආරම්භක ශේෂය. වත්කම් අපිට කියනවා 2,50,000යි. ඒ වගේම වගකීම් අපිට කියනවා රුපියල් 50,000යි. වගකීම් අපිට කියනවා 50,000යි. අපිට ආරම්භක ශේෂයන් දීලා තියෙන්නේ වත්කම් වල සහ වගකීම් වල විතරයි. හැබැයි ඕනෙම අවස්ථාවක දන්නවා අපි දුවේ පුතේ ගිණුම් කරන සමීකරණයේ මෙන්න මේ දෙපැත්ත එහෙම නැත්නම් අපි කතා කරොත් වත්කම් සහ වත්කම් වල එකතුව හිමිකම් සහ වගකීම් වල එකතුවට සමාන විය යුතුයි. හැබැයි අපිට ආරම්භක ශේෂයන් දීලා තියෙන්නේ වත්කම් සහ වගකීම් විතරයි. මේ දෙක විතරක් ආදේශ කරොත් මේ සමීකරණය සමාන වෙන්නේ නැහැ. ඔන්න ඊළඟට බොහෝ දෙනෙක් මේ ගාන වරද්ද ගන්න තැන. මේ තොරතුරු දෙක විතරක් සටහන් කරලා මේ සමීකරණය අවසාන ශේෂයන් ගන්න ගියොත් ඒත් වැරදි. ආරම්භයේ ශේෂයක් දුන්නේ නැති වුණාට මෙන්න මේ සමීකරණයේ දෙපැත්ත සමාන වෙලා නැහැ. එහෙනම් මේ වෙනස අනිවාර්යයෙන්ම හිමිකමක් විය යුතුයි. ආරම්භයේ හිමිකම් වල වටිනාකම දීලා නැත්te හිමිකමක් නොතිබුණ හින්දා නෙමෙයි. ඒක අපිට හොයාගන්න අවශ්‍ය හින්දා. මේ ගානේ අපි වටිනාකම අපි හොයලා දෙන්න ඕනේ. අපි දන්නවා. අපි ඉස්සෙල්ලත් කතා කරා හිමිකම ගැන කොටසක්. හිමිකම හොයාවි කොහොමද අපි? ව්‍යාපාරයේ තියෙන වත්කම් වලින් වගකීම් ටික ගෙවලා දානවා. එහෙම නැත්නම් මෙන්න මේ වත්කම් වගකීම් අතර වෙනස තමයි අපි හඳුනාගත්තේ හිමිකම කියලා. එහෙනම් මේකේ මෙන්න මේ වෙනස අපි ගන්නවා 2,50,000න් 50,000ක් ගියාම මෙතන පිළිතුර ලැබෙනවා ලක්ෂ 2යි. ඔන්න අපි ආරම්භක ශේෂයන් හිමිකම සහිතව මෙන්න මේ ආකාරයෙන් නිරූපණය කළ යුතුයි. ඊට පස්සේ ගනුදෙනු ටික ආදේශ කරලා දීලා තිනවා. අපි මේ සියලුම ගනුදෙනු නැවත ආදේශ කරන්න ඕනේ නැහැ. අපෙන් අහන්නේ අවසාන ශේෂය. එහෙනම් ආරම්භක ශේෂයෙන් අවසාන ශේෂය හොයන්න නම් ඒ සතිය තුළ වෙච්ච ගනුදෙනු වල බලපෑම විතරක් අපි ආදේශ කරන්න ඕනේ. මොකද්ද වෙච්ච බලපෑම? අපි බලමු. අපිත් මේක ලේසි තැනකින් පටන් ගමු. අපි පටන් ගමු වගකීම් වලින්. අපිට ණය හිමියෝ කියන වගකීම වැඩි වෙලා තියෙන ඒ සතිය තුළ 15000ක්. ඒ වගේම ණය හිමියෝ අඩු වෙලා 10000ක්. එහෙනම් ඒකේ අවසාන ප්‍රතිඵලය තමයි ණය හිමියෝ වැඩි වෙලා 15000ක්, ණය හිමියෝ අඩු වෙලා 10000ක්. එහෙනම් ණය හිමියෝ 5000කින් වැඩි වෙලා තියෙනවා. ඒ සතිය තුළ වෙච්ච බලපෑම තමයි ණය හිමියන් වැඩි වෙලා 5000ක්. මේ වටිනාකමට මම ගන්නම් සතිය තුළ වූ බලපෑම. ඊළඟට අපි ගත්තොත් හිමිකම ලාභයේ හින්දා 2000ක් වැඩි වෙලා තියෙනවා, ලද වට්ටම් හින්දා 1000ක් වැඩි වෙලා තියෙනවා. එන අවසාන වශයෙන් හිමිකමත් වැඩි වෙලා තියෙනවා 3000ක්. එන හිමිකමත් වැඩි වෙලා තියෙනවා 3000ක්. අපිට මේ දෙක එකතු කරලා මෙතෙන්ට පිළිතුර ගන්නත් පුළුවන්. හැබැයි අපි ඒක බලන්න ඕනේ. බලමු. භාණ්ඩ තොගේ වැඩි වෙලා 15000ක්. ලීබඩු 25000ක් වැඩි වෙලා මුදල් 25000ක් අඩු වෙලා. එහෙනම් ඒ වැඩි වුණ 25000ට අඩු වුණ 25000 අපි අයින් කරමු. භාණ්ඩ තොගේ වැඩි වුණා 15000ක්. භාණ්ඩ තොගය අඩු වුණා 10000ක්, ණයගැතියෝ වැඩි වුණා 12000ක්. තුන්වෙනි ගනුදෙනු. එහෙනම් එතන සුද්ධ ප්‍රතිඵලය ධන 2000යි. ධන 2000යි. හතරවෙනි ගනුදෙනුවේ මුදල් වත්කම අඩු වුණා 9000ක්. එහෙනම් මේ දෙක එකතු වෙනවා 17000ක්. එහෙනම් 17000න් අපි අඩු කරනවා 9000ක්. 9000 අඩු කරාම අපිට පිළිතුර ලැබෙනවා මෙතන 8000ක් කියලා. එහෙනම් මෙන්න මේ දෙකේ එකතුව මෙතෙන්ට ලැබිය යුතුයි. ඔන්න අපි මේ එකතුව හොයාගත්තු විදිහ 8000යි. එහෙනම් මේ අපි කතා කරේ අදාළ ගනුදෙනු පහ මත සමීකරණයට වෙච්ච බලපෑම. එහෙනම් අපි දැන් අවසානයට ගන්නවා මෙන්න මේ බලපෑම ගලපලා මේ ගිණුම් කරන සමීකරණයේ අවසාන ශේෂය. අවසාන ශේෂයන් අපිට ලැබෙනවා වත්කම් වල එකතුව ලැබෙනවා 2,58,000යි. හිමිකම් අපිට ලැබෙනවා 2,03,000යි. වගකීම් අපිට ලැබෙනවා 55,000යි. මේ අවසාන පිළිතුරට මම ගන්නවා
අවසාන ශේෂය. අපි බලන්න ඕනේ දුවේ පුතේ මේ වගේ ගනුදෙනුවක් ආදේශ කරාට පස්සේ වත්කම් වල එකතුව හිමිකම් සහ වගකීම් වල එකතුවට සමානයිද කියලා. මේක ගත්තොත් වත්කම් වල එකතුව 2,58,000යි හිමිකම් සහ වගකීම් 2,03,000යි 55,000යි කියන්නේ 2,58,000යි. එහෙම සමානයි නම් විතරයි අපි හදපු ගාන හරි කියලා මෙතන අපිට කියන්න පුළුවන්. හරි. මේ අපි කතා කරේ පස්වෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස. තව එක ප්‍රශ්නයක් අපිට ඉතුරු වෙලා තියෙනවා. එහෙනම් දුවේ පුතේ අපිට අවසාන ප්‍රශ්නය දීලා තියෙනවා පහේ හතරවෙනි ප්‍රශ්නය. බොහෝ විට මේ පහේ හතරවෙනි ප්‍රශ්නය හැදෙන්නේ මූලික පොත් වලින්. අපි මේට ඉහතදී කතා කරා ව්‍යාපාරයක අපි මේ විදි දැනගෙන සිටිය යුතු ප්‍රධාන මූලික පොත් 6ක් තියෙනවා. O level මට්ටමේදී. O level මට්ටමේදී අපි මේ විදි ඉගෙනගත්තු මූලික පොත් 6ක් තියෙනවා. ඔන්න ඔය මූලික පොත් 6න් එකක් හෝ දෙකක් 2019 අවුරුද්දේ අපෙන් අහලා තියෙන සුළු මුදල් පොත සම්බන්ධ අභ්‍යාසයක්. බලමු අපි අභ්‍යාසය. රුවන් ට්‍රේඩර්ස් නොවැම්බර් මාසය සඳහා ලැබුණු සුළු මුදල් අග්‍රීමේ රුපියල් 1000කි. 2019 නොවැම්බර් මාසයේ සුළු මුදල් ගෙවීම් පහත දැක්වේ. අපි මේ හැම එකක්ම කියවන්න ඕනේ නැහැ. කොහොමත් අපි ගාන හදද්දි මේ හැම එකක්ම කියවනවා. අපිට ගනුදෙනු 4ක් දීලා තියෙනවා. අපිට කියනවා අවශ්‍ය වන්නේ ඉහත ගනුදෙනු සුළු මුදල් පොතක සටහන් කිරීම හා 2019 11:30 දිනට සුළු මුදල් පොත තුලනය කර දැක්වීම. ඒ කියන්නේ නොවැම්බර් මාසයට අදාළ සුළු මුදල් පොත හදන්න කියලා අපිට කියන්නේ. ගනුදෙනු අපිට දීලා තියෙන්නේ වියදම් දීලා තියෙන්නේ තැපැල් ගාස්තු දීලා තිනවා ගමන් වියදම් සංග්‍රහ වියදම් ත්‍රිරෝධ රථ ගාස්තු. අපිට ගනුදෙනු 4යි දීලා තියෙන්නේ. එහෙනම් ඔන්න ඔය ගනුදෙනු 4 මත පදනම්ව අපි විශ්ලේෂණ තීරණය කරන්න පුළුවන්. සුළු මුදල් පොතක් අපි හදන්නේ විශ්ලේෂණ තීරු සහිතව. විශ්ලේෂණ තීරු සහිතව. සුළු මුදල් පොතක විශේෂත්වය තමයි මුදල් පොතට වඩා මුදල් පොතේ නම් ඒ ලැබෙන සියලුම මුදල් සහ ගෙවන මුදල් සියල්ල අපි එක තීරුවක සටහන් කරා. සුළු මුදල් පොතේදී අපි වැඩිපුර අවධානය යොමු කරේ ගෙවීම් පැත්ත. සුළු මුදල් බාරකරු විසින් ගෙවනු ලබන මුදල් පිළිබඳව. සුළු මුදල් පොතක් කියලා කිව්වේ මොකක්ද දුවේ පුතේ? ව්‍යාපාරයක සුළු වටිනාකම් සහිත මුදල් ගනුදෙනු මුලින්ම සටහන් කරන පොත. සුළු මුදල් පොත සම්බන්ධයෙන් ඔබ දැනගෙන ඉන්න ඕනේ විශේෂ සංකල්ප කීපයක් තියෙනවා. අපි මේකත් එක්කම ඉක්මනින් මේ සංකල්ප කීපය කතා කරමු. එකක් තමයි සුළු මුදල් අග්‍රීමය ගැන ඔබ අදහසක් දැනගෙන ඉන්න ඕනේ. සුළු මුදල් අග්‍රීමය. අපි ඉක්මනින්ම මතක් කරගමු. ව්‍යාපාරයක මුදල් බාරව කටයුතු කරන්නේ ප්‍රධාන මුදල් බාරකරු. මෙන්න මේ ප්‍රධාන මුදල් බාරකරුගේ සහයෝගයට අපි පත් කරනවා ඔහු යටතේම තවත් පුද්ගලයෙක්. මෙයාට අපි කියනවා සුළු මුදල් බාරකරු කියලා. එහෙනම් සුළු මුදල් බාරකරු තමයි ව්‍යාපාරික සුළු මුදල් ගෙවීම සහ ඒවා නිසි පරිදි සටහන් කිරීම පවත්වාගෙන යන්නේ. එහෙනම් මෙන්න මේ සුළු මුදල් බාරකරුට අදාළ මාසය තුල ගෙවන්න නම් අපි හිතමු ජනවාරි 1 වෙනිදා ව්‍යාපාරයක පත් කරනවා සුළු මුදල් බාරකරුවෙක්. නව සුළු මුදල් බාරකරුවෙක්. එහෙනම් මෙයාට සුළු මුදල් ගෙවන්න නම් ප්‍රධාන මුදල් බාරකරුව විසින් මේ සුළු මුදල් බාරකරුවට කීයක් හරි දෙන්න ඕනේ. අපි හිතමු ජනවාරි 1 වෙනිදා සුළු මුදල් බාරකරුවෙකු පත් කරලා මෙයාට රුපියල් 5000ක් දෙනවා. ජනවාරි මාසය තුල සුළු මුදල් ගෙවීම කරන්න කියලා. මෙන්න මේ මුදල තමයි අපි හඳුන්වන්නේ සුළු මුදල් අග්‍රීමය කියලා. මොන ඔබට මතක තියාගන්න පහසුයි. ව්‍යාපාරයක සුළු මුදල් බාරකරුට ප්‍රධාන මුදල් බාරකරු විසින් ලබා දෙන යම් නිශ්චිත මුදලක් අපි හඳුන්වනවා සුළු මුදල් අග්‍රීමය කියලා. ඒ වගේම අපි හිතමු ජනවාරි මාසය තුල මෙයා යම් යම් සුළු මුදල් ගෙවීම කරලා මෙයා වියදම් කරනවා රුපියල් 4500ක්. මේ මාසය තුල වියදම් කරපු සුළු මුදල් ප්‍රමාණය. එහෙනම් ජනවාරි 31 වෙනිදා වෙද්දි මෙයාගේ අතේ ඉතුරු වෙලා තියෙනවා රුපියල් 500ක්. ජනවාරි 31 අතේ ඉතුරු වෙලා තියෙන්නේ 500යි කියන එකේ අදහස තමයි පෙබරවාරි 1 වෙනිදාත් මෙයාගේ අතේ තියෙන්නේ 500. කිසියම් මාසයක අවසාන ශේෂය ඊළඟ කාලච්ඡේදයේ ආරම්භක ශේෂය බවට පත් වෙනවා. හැබැයි දැන් මේ සුළු මුදල් බාරකරුට පෙබරවාරි මාසය තුල මුදල් ගෙවන්න රුපියල් 500ක් මදි. එහෙනම් නැවත සැරයක් ප්‍රධාන මුදල් බාරකරුගෙන් කීයක් හරි ඉල්ල ගන්න ඕනේ. හැබැයි ගිණුම් කරණයේදී දුවේ පුතේ එහෙම කීය හරි අපි ඉල්ලගන්නේ නැහැ. ගිණුම් කරණයේදී ඒ සඳහා නිශ්චිත ක්‍රමවේද හඳුන්වලා දීලා තියෙනවා. ගිණුම් කරණය කියන්නේ විනිවිද භාවයකින් සහිතව පවත්වාගෙන යන ක්‍රමවේදයක්. ආවට ගියාට මේ ගනුදෙනු පවත්වාගෙන යන්නේ නැහැ. එහෙනම් ප්‍රධාන මුදල් බාරකරු මොකද කරන්නේ? බලනවා සුළු මුදල් බාරකරු කලින් මාසේ කීයක් වියදම් කරලාද කියලා. ඔන්න ඔය වියදම් කළපු මුදලට සමාන මුදලක් නැවත සුළු මුදල් බාරකරුට ලබා දෙනවා. එහෙනම් පෙබරවාරි 1 වෙනිදා වෙද්දී ජනවාරි මාසයේ තුලපු වියදම් කරපු මුදලට සමාන මුදලක් නැවත සුළු මුදල් බාරකරුට ලබා දෙනවා.
ජනවාරි මාසයේ වියදම් කරා 4500ක් ඊට සමාන මුදලක් නැවත ලබා දෙනවා. මෙන්න මේකට අපි තව විශේෂ සංකල්පයක් කියනවා. මේකට අපි කියනවා සුළු මුදල් අග්‍රීමය ප්‍රතිපූර්ණය කිරීම කියලා. ප්‍රතිපූර්ණය කියන වචනේ තේරුම තමයි ප්‍රති කියන්නේ නැවත, පූර්ණය කරනවා කියන්නේ සම්පූර්ණ කරගන්න. එහෙනම් සුළු මුදල් බාරකරු ඊළඟ මාසයේ ආරම්භයේදී තමන්ගේ මේ මුදල අග්‍රීමය සම්පූර්ණ කරගන්න. එහෙනම් මෙන්න මේ 4500 අපි කියනවා මොකක් කියලාද? සුළු මුදල් අග්‍රීමය ප්‍රතිපූර්ණය කියලා. මෙන්න මේ සංකල්ප දෙක ඔබට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. මේ ගාන හදන්න අපිට ওই සංකල්ප දෙක අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි අනිවාර්යයෙන්ම MCQ කොටසේ බොහෝ විට සුළු මුදල් පොත සම්බන්ධ ප්‍රශ්න දෙකක් ලැබෙනවා. ඒ ප්‍රශ්න දෙක ගොඩක් අවුරුදු වල මේ දක්වා ලැබිලා තියෙන්නේ මෙන්න මේ අග්‍රීමය සහ අග්‍රීමය ප්‍රතිපූර්ණයට අදාළ සංකල්ප වලින්. එහෙනම් මෙන්න මේ කොටසත් එක්ක අපි යමු මේ ගානට. අපෙන් අහන්නේ එහෙනම් මෙන්න මේ දීලා තියෙන ගනුදෙනු ටික සුළු මුදල් පොතක සටහන් කරලා සුළු මුදල් පොත තුලනය කරන්න කියලා. අපෙන් අහන්නේ 11:30 දිනට. මේ ව්‍යාපාරය තමයි රුවන් ට්‍රේඩර්ස්. එහෙනම් අපි බලමු සුළු මුදල් පොතක ආකෘතිය මොන වගේද කියලා. අපි මේ කතා කරන්න යන්නේ 5 වෙනි ප්‍රශ්නේ 4 වෙනි කොටස. මේ ප්‍රශ්නය සඳහා අපිට ලකුණු 4ක ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. සුළු මුදල් පොතක ආකෘතිය මෙන්න මේ වගේ. මුලින්ම අපි ගන්නවා ලැබීම්, සංගල පිටුව, දිනය, විස්තරය, වවුචර් අංකය, මුළු ගෙවීම. ඊළඟට අපි ගන්නවා විශ්ලේෂණ තීරු. වියදම් කොහොමද මේ ගානේ ගෙවලා තියෙන්නේ? අපි විශ්ලේෂණාත්මකව ඉදිරිපත් කරනවා. මේ ගාන දිහා බැලුවහම නම් අපිට ගනුදෙනු 4යි තියෙන්නේ. මේ ගනුදෙනු 4 මත අපි විශ්ලේෂණ තීරු 4 තීරණය කරනවා. අපිට දීලා තියෙන තැපැල් ගාස්තු, ගමන් වියදම්, සංග්‍රහ වියදම්, ත්‍රිරෝද රත ගාස්තු. සාමාන්‍යයෙන් දුවේ පුතේ සුළු මුදල් පොතක අපි විශ්ලේෂණ තීරු උපරිම 5ක් ගන්න ඕනේ. මේක ටිකක් ලේසි ගානක්. විශ්ලේෂණ තීරු 5ක් ගත්තී අනිවාර්යයෙන්ම අපි එක තීරුවක් ගන්න ඕනේ වෙනත් ලෙජර් ගිණුම කියලා. 5 වෙනි තීරුව. 4 වෙනි තීරුව අපි ගන්නෙ විවිධ වියදම් කියලා. ඊට අමතරව ඉතිරි වෙන තීරු 3 අපි ගන්න ඕනේ. ගානේ දීලා තියෙන වියදම් දිහා බලලා ඒ අනුව තීරු 3ක් ගන්න ඕනේ. හැබැයි මේ ගානේ අපිට ඒ වෙනත් ලෙජර් ගිණුම තීරුවේ සටහන් කරන ගනුදෙනු එකක්වත් දීලා නැහැ. ඒ වගේම වෙනත් වියදම් දීලත් නැහැ. එහෙනම් මේ දීලා තියෙන වියදම් 4ට අපි වෙනමම තීරු 4ක් ගන්නවා. තැපැල් වියදම්, ගමන් වියදම්, සංග්‍රහ වියදම්, ත්‍රිරෝද රත ගාස්තු. එහෙම නැත්නම් මේක අපිට මෙන්න මේ ත්‍රිරෝද රත ගාස්තු කියන එකත් ගමන් වියදම් යටතේම දාන්න පුළුවන්. ගමන් වියදම් යටතේම දාන්න පුළුවන්. අපි එහෙනම් මේකෙත් තීරු 4ක් ගන්නවා විශ්ලේෂණ තීරු. ඒ වගේම අවසාන තීරුව අපි ගන්නවා ලෙජර් පිටුව කියලා. ඔන්න සුළු මුදල් පොතක ආකෘතිය. සුළු මුදල් පොත අභ්‍යාසයෙන් හුඟක් ලේසි. හැබැයි හුඟක් අයට මේ ආකෘතිය මතක තියාගන්න අමාරුයි. ඔන්න බලන්න අපි මේකේ තීරු නම් කරපු ආකාරය. මේකත් ව්‍යාපාරයක හදන ප්‍රධානම මූලික පොතක්. ප්‍රධානම මූලික පොතක් නම් අපි මාතෘකාව පියවර 3කින් ලියන්න ඕනේ. මුලින්ම අපි ලියනවා ව්‍යාපාරයේ නම. අපිට මේ තොරතුරු දීලා තියෙන රුවන් ට්‍රේඩර්ස් කියන ව්‍යාපාරය. එහෙනම් මම ඉහළින්ම ලියනවා පළවෙනි රූලෙන් රුවන් ට්‍රේඩර්ස්. ඒ වගේම මේ ගාන අපි හදන්නේ 2019 නොවැම්බර් මාසයේ සඳහා. අපි ලියමු 2019 නොවැම්බර් මාසය සඳහා අපිට ඉල්ලලා තියෙන මූලික පොත තමයි සුළු මුදල් පොත. ඔන්න තීරුව අපි නම් කරන විදිහ ලැබීම්, සංගල පිටුව, දිනය, විස්තරය, වවුචර් අංකය, මුළු ගෙවීම. ඊළඟට අපි ගන්නවා විශ්ලේෂණ තීරු. ගානක තොරතුරු තිබුණත් නැතත් අවසාන තීරුව අපි ගන්නෙ වෙනත් ලෙජර් ගිණුම. වෙනත් ලෙජර් ගිණුම. 4 වෙනි තීරුව සාමාන්‍ය තීරු 5ක් අපි ගන්නවා. මේ ගාන එච්චර තොරතුරු දීලා නැති හින්දා අපි තීරු 4ක් ගත්තේ. ඒ වගේම ඉතුරු තීරු 3 ගාන හැටියට අපි ඇතුළත් කරනවා. මෙතන නම් අපිට දීලා තියෙනවා තැපැල්, ගමන්, සංග්‍රහ. දැන් පළවෙනි තීරුව මම ගන්නවා තැපැල් වියදම්. දෙවෙනි තීරුව ගන්නවා සංග්‍රහ වියදම්. ඊළඟ තීරුව ගන්නවා ගමන් වියදම්. අවසාන තීරුව අපි ගන්නෙ ලෙජර් පිටුව. ඔන්න දුවේ පුතේ සුළු මුදල් පොතක ආකෘතිය.
ඔන්න අපි නැවත සැරයක් තීරු ටික නම් කරන විදිහ ගමු. ලැබීම්, සංගල පිටුව, දිනය, විස්තරය, වවුචර් අංකය, මුළු ගෙවීම, විශ්ලේෂණ තීරු. එතනින් අවසාන තීරු අපි අනිවාර්යයෙන්ම ගන්න ඕනේ වෙනත් ලෙජර් ගිණුම. ඊළඟට අපි මේ ගානේ හැටියට මේ තීරු ටික නම් කරලා තියෙනවා තැපැල් වියදම්, සංග්‍රහ වියදම්, ගමන් වියදම්, අවසාන තීරුව ලෙජර් පිටුව. අපි දැන් ගනුදෙනු සටහන් කරමු. පළවෙනි ගනුදෙනුව අපිට දීලා තියෙනවා 11.2 දිනය අපි ලියමු 11.2. මේ ගානේ ගනුදෙනු සටහන් කරන්න කලින් අපි බලන්න ඕනේ සුළු මුදල් පොතට ගෙවන්න නම් අපි ඉස්සෙල්ලා කතා කරා ප්‍රධාන මුදල් බාරකරු කීයක් හරි දෙන්න ඕනේ. එහෙනම් මේ ගානේ අපිට දීලා තියෙනවා ගනුදෙනු වලට කලින් ආරම්භක ඡේදය තුල සුළු මුදල් අග්‍රීමේ රුපියල් 1000ක් ලැබුණා කියලා. මොන එහෙනම් අග්‍රීමේ සටහන් කරන විදිහ. අපි හදන්නේ 11 වෙනි මාසේ. එහෙනම් 11.1 තමයි අග්‍රීමේ ලැබිලා තියෙන්නේ. අග්‍රීමේ ලැබිලා තියෙනවා රුපියල් 1000ක්. සංගල පිටුව අපිට දීලා නැහැ. විස්තරයට ලියන්නේ මොකද්ද? හැම වෙලාවෙම ගිණුමක විස්තරය තීරුවෙන් ලිව්වේ ගනුදෙනුව සටහන් කරන ගනුදෙනුවේ ප්‍රතිවිරුද්ධ සටහන් කරන ගිණුමේ නම. සුළු මුදල් පොත කියලා කියන්නේ ගිණුමක්. වම් පැත්ත අපි කියනවා හර, දකුණු පැත්ත අපි කියනවා බැර. එහෙනම් සුළු මුදල් පොත මෙතෙන්දී හර වෙනවා. සුළු මුදල් පොත හර වෙන්නේ ප්‍රධාන මුදල් බාරකරු දුන්නේ හින්දා. එහෙනම් මුදල් පොත තමයි බැර වෙලා තියෙන්නේ. එහෙනම් මෙතන අපි විස්තරයට ලියනවා මුදල්, වරහන් ඇතුලෙන් ලියනවා අග්‍රීමය ලැබීම. වවුචර් අංකය අපිට කියනවා 1. වවුචර් අංකයක් මෙතන දීලා නැහැ. අග්‍රීමය ලැබීමට අදාළ වවුචර් අංකයක් දීලා නැහැ. ඔන්න අග්‍රීමය ලැබීම සටහන් කරන ආකාරය. එහෙනම් සුළු මුදල් පොතක ලැබීම් තියෙන්නේ ප්‍රධාන මුදල් බාරකරුගෙන් ලැබෙන මුදල විතරයි. මෙන්න මේ ලැබුණු මුදල තමයි සුළු මුදල් බාරකරු විවිධාකාරයට වියදම් කරන්නේ. එහෙනම් මෙතනින් එහාට තියෙන්නේ වියදම් වලට අදාළ තොරතුරු සටහන් කරන්න. පළවෙනි ගනුදෙනුව අපිට කියනවා 11.2 11.2 වවුචර් අංකය 2 තැපැල් ගාස්තු රුපියල් 150යි. එහෙනම් අපි ලියමු තැපැල් ගාස්තු රුපියල් 150යි. ඊළඟට අපි බලනවා තැපැල් ගාස්තු කියන විශ්ලේෂණය, තැපැල් ගාස්තු කියන වියදම අදාළ වෙන්නේ මොන විශ්ලේෂණය යටතේද කියලා. තැපැල් ගාස්තු නම් අදාළ අපි තැපැල් ගාස්තු කියලාම විශ්ලේෂණ තීරුවක් අරගෙන තියෙනවා. එහෙනම් මෙන්න මේ තීරුවෙන් අපි ලියනවා රුපියල් 150යි. ඊළඟ ගනුදෙනුව අපිට දීලා තියෙනවා 11.10. වවුචර් අංකය 2 අපිට කියනවා ගමන් වියදම් රුපියල් 80යි. ගමන් වියදම් රුපියල් 80යි. එහෙනම් බලනවා ගමන් වියදමුත් අදාළ විශ්ලේෂණ තීරුව අපි ගමන් වියදම් වලටම අරන් තිනවා වෙනම ගමන් වියදම් කියලාම විශ්ලේෂණ තීරුවක් රුපියල් 80යි. තුන්වෙනි ගනුදෙනුව 11.15. දිනය 11.15 අපිට කියන්නේ වවුචර් අංකය 3 වවුචර් අංකය 3 සංග්‍රහ වියදම් 200යි. විස්තරයට මම ලියනවා සංග්‍රහ වියදම් වටිනාකම මුළු ගෙවීම 200යි. එහෙනම් අපි ගන්නවා සංග්‍රහ වියදම් වලටත් අදාළව අපි වෙනම අරන් තිනවා සංග්‍රහ වියදම් කියලා විශ්ලේෂණ තීරුවක්. මෙන්න මේ විශ්ලේෂණය යටතේ අපි ඉදිරිපත් කරනවා. අවසාන ගනුදෙනුව අපිට කියනවා 11.29. 11.29 ත්‍රිරෝධ රථ ගාස්තු 200යි. වවුචර් අංකය 4. ත්‍රිරෝධ රථ ගාස්තු රුපියල් 200යි. ත්‍රිරෝධ රථ ගාස්තුවත් අපිට දාන්න පුළුවන් ත්‍රිරෝධ රථ ගාස්තු කියලා විශ්ලේෂණයක් අරගෙන නැහැ අපි. හැබැයි අපි දන්නවා ත්‍රිරෝධ රථ ගාස්තු කියලා කියන්නේ ගමන් වියදම. එහෙනම් මේක අපි දානවා ගමන් වියදම් කියන විශ්ලේෂණ තීරුවටම. මේ ගාන එක ගනුදෙනුවක්වත් වෙනත් ලෙජර් ගිණුම කියන තීරුවේ සටහන් වුණේ නැහැ. හැබැයි මෙන්න මේ වෙනත් ලෙජර් ගිණුම කියන තීරුව විශේෂ තීරුවක්. වෙනත් ලෙජර් ගිණුම කියන තීරුවේ අපි සටහන් කරන්නේ මෙන්න මේ සුළු මුදල් පොතේ සටහන් කරපු ගනුදෙනු මාසයේ අවසානයේට මෙන්න මේ විශ්ලේෂණ තීරු වල එකතුව අදාළ විශ්ලේෂණ තීරුවේ නමින් තියෙන ගිණුමක සටහන් කරන්න ඕනේ. උදාහරණ විදිහට තැපැල් වියදම් තීරුවේ එකතුව මාසයේ අන්තිමට තැපැල් වියදම් ගිණුමට හර වෙන්න ඕනේ. සංග්‍රහ වියදම් තීරුවේ එකතුව මාසයේ අන්තිමට සංග්‍රහ වියදම් ගිණුමට හර වෙන්න ඕනේ. ගමන් වියදම් තීරුවේ එකතුව ගමන් වියදම් ගිණුමට හර වෙන්න ඕනේ. හැබැයි අපිට එහෙම මෙන්න මේ වගේ විශ්ලේෂණ තීරුවකට දාන්න බැරි විශේෂිත ගනුදෙනු තියෙනවා. මෙන්න මේ විශ්ලේෂණ තීරුවර හර නොවි අදාළ වෙනත් ගිණුමකම හර විය යුතු ගනුදෙනු. උදාහරණ විදිහට ණය හිමියෙකුට කරන ගෙවීම. සුළු වටිනාකම් සහිතව ස්ථාවර වත්කම් මිලදී ගැනීම. ගෙනීමේ කුලී. තව අපි ගත්තොත් සුළු මුදල් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගැනීම. මෙන්න මේ වගේ ගනුදෙනු ගානක දීලා තිබ්බොත් මෙන්න මේ ගනුදෙනු අපි දාන්න ඕනේ වෙනත් ලෙජර් ගිණුම කියන තීරුවට.
මම නැවත මතක් කරන්නම් ඒක අතිශයින්ම ඔබට වැදගත් හින්දා සුළු මුදල් පොත් ගානක අපිට දීලා තිබුණොත් එහෙම ආයතනයකට හෝ පුද්ගලයෙකුට කරන ගෙවීම. උදාහරණ විදිහට අපි හිතනවා ණය හිමියෙකුට වැනි. ඊළඟට ගෙනීමේ කුලි. සුළු වටිනාකම් සහිත ස්ථාවරවත්කම් මිලදී ගැනීම. සුළු මුදල් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනට ගැනීම. සුළු මුදල් ගැනීම. මෙන්න මේ ගනුදෙනු තිබ්බොත් ඒවා අපි අනිවාර්යයෙන්ම දාන්න ඕනේ වෙනත් ලෙජර් ගිණුම කියන තීරුවට. ඒ වගේම මේ එක් තොරතුර අදාළ ගිණුමටම පිටපත් වෙන්න ඕනේ. අපි හිතමු රුවන්ට ගෙව්වක්. දැන් මේ ගාන අපි හදන්නේ රුවන්. කමල්ට ගෙව්වක් කියලා හිතමු රුපියල් 100ක්. එහෙනම් අපි ඒක දාන්නේ වෙනත් ලෙජර් ගිණුම තීරුවට. මෙන්න මේ රුපියල් 100 ලෙජරේ තියෙන කමල්ගේ ගිණුමටම අපි හර කරනවා. අපි හිතමු රුපියල් 500ක ලී බඩු ගත්තා කියලා. එහෙනම් ඒක දාන්නෙත් අපි වෙනත් ලෙජර් ගිණුම තීරුවට. මේක අපි හර කරන්නේ ලී බඩු කියන ගිණුමටම. එහෙනම් ඔන්න ඕක තමයි අදහස වෙනත් ලෙජර් ගිණුම කියන එකේ. එහෙනම් ගනුදෙනු ටික සටහන් කරලා ඉවරයි. එහෙනම් අපි බලමු මාසයේ අන්තිමට මේක තුලනය කරන්නේ කොහොමද කියලා. අපි ඉස්සල්ලාම මෙන්න මේ වියදම් තීරු සියල්ලම පහලට එකතු කරනවා. තැපැල් වියදම් තීරු එකතු 150යි, සංග්‍රහ වියදම් 200යි, ගමන් වියදම් 280යි, වෙනත් ලෙජර් ගිණුම තීරුවේ වටිනාකමක් නැහැ. ඒ වගේම මෙන්න මේ මුළු ගෙවීම තීරුවත් අපි ගන්නවා 0යි 8යි 5යි 13න් 3 දාන එකක් ඉතිරෙයි 2යි 4යි 5යි ඉතිරි 1යි 6යි 630ක් එනවා. ඊළඟට අපි මොකද කරන්න ඕනේ? ඊළඟට අපි කරන්නේ සාමාන්‍ය ගිණුමක් තුලනය කරනවා හා සමානව මෙන්න මේ ලැබීම් සහ ගෙවීම් තීරුවේ ශේෂ කරනවා, තුලනය කරනවා. එහෙනම් අපි මෙන්න මේ ලැබීම් ගෙවීම් තීරු අතර සමාන්තර එකතු තීරු දෙකක් ගන්නවා. අපි බලනවා බැලු බැලමටම වැඩි කොයි පැත්තද කියලා. සාමාන්‍යයෙන් ගිණුමක් තුලනය කරද්දී ඉස්සල්ලාම අපි වැඩි පැත්ත එකතු කරන්න ඕනේ. සාමාන්‍ය ගිණුමක් තුලනය ශේෂ කරද්දී අපි හර පැත්ත ඉස්සල් එකතු කරනවා. එහෙම නැත්නම් බැර පැත්ත ඉස්සල් එකතු කරනවා කියලා එකක් නැහැ. බලනවා බැලු බැලමටම වැඩි කොයි පැත්තද කියලා. දැන් මේ ගානේ නම් ලේසි අපිට. ලැබීම් තියෙන රුපියල් 1000ක්, ගෙවීම් තියෙන රුපියල් 630යි. එහෙනම් ලැබීම් පැත්ත වැඩි. අපි ලැබීම් පැත්ත එකතුව ගන්නවා රුපියල් 1000යි. මේ එකතුව ගෙනියනවා අනිත් පැත්තට. 1000යි. දැන් මේ අතර වෙනස බලන්න. ඒ කියන්නේ සාමාන්‍ය ගිණුමක් තුලනය කරනවා හා සමානව ගිණුමක් තුලනය කරනවා කියලා කියන්නේ ශේෂ කරනවා කියන එක. එහෙනම් බැර පැත්තේ ශේෂ එනවා අපිට රුපියල් 630යි, 700යි, 370ක්. ශේෂ එනවා රුපියල් 370ක්. එහෙනම් අපි ගමු මෙතන ශේෂය 370යි. ශේෂය ආවේ අපිට මෙන්න මේ මාසයේ අවසාන දිනට 11:30. එහෙනම් අපි ගමු 11:31. අපි ගමු එහෙනම් මෙතනින් ශේෂය පාගේ හැම වෙලාවෙම කාලච්ඡේදයේ අගශේෂය අපි පහතට අරගෙන යනවා. කාලච්ඡේදයේ අගශේෂය පහතට අරගෙන යනවා. කාලච්ඡේදයේ අගශේෂය 370 කියන්නේ 11:31 11 වෙනි මාසයේ අවසාන දිනය. එහෙනම් අපි දෙසැම්බර් මාසයේ පළවෙනි දිනට මේ ශේෂය ඉදිරියට අරගෙන යනවා. ඒක අපි සටහන් කරන්නේ ඊළඟ මාසයේ කියන්නේ 12/1. එහෙනම් අපි මේ ශේෂය ඉදිරියට අරගෙන යනවා. ශේෂය ඊගේ බැර පැත්තෙන් තියෙන 370 ශේෂය ඉදිරියට ගෙන යද්දී අපි හර පැත්තෙන් සටහන් කරනවා. 370යි. මේ ගානේ අපෙන් අහන්නේ මෙච්චරයි. හැබැයි ඊට අමතරව ඔබෙන් අහන්න පුළුවන් තව ප්‍රශ්නයක්. ඊළඟ කාලච්ඡේදයේ ආරම්භයේදී අග්‍රීමය ප්‍රතිපූර්ණය කරනවා කියලා. අපි දන්නවා. අපි ඉස්සෙල්ලා කතා කරා අග්‍රීමය ප්‍රතිපූර්ණය කරනවා කියන එකේ අදහස කලින් මාසය තුල වියදම් කළ මුදලට සමාන මුදලක් නැවත ප්‍රධාන මුදල් භාරකරුගෙන් ඉල්ල ගන්නවා. එහෙමත් නැත්නම් මෙයාට දෙසැම්බර් මාසයේ සුළු මුදල් භාරකරුවට වියදම් කරන්න 370ක් මදි. එහෙනම් ආයේ ප්‍රධාන මුදල් භාරකරුගෙන් කීයක් හරි ඉල්ල ගන්න ඕනේ. එහෙනම් ඉල්ලගන්නේ කීයක්ද? කලින් මාසේ වියදම් වූ මුදලට සමාන මුදලක්. කලින් මාසේ වියදම් වුණේ 630ක්. එහෙනම් අපි ප්‍රතිපූර්ණය කරන්න තිබ්බොත් එහෙම මේ ගානේ අපි මෙන්න මේ ආකාරයෙන් සටහන් කරනවා. 12/1 මුදල් වරහන් ඇතුළේ ලියනවා අග්‍රීමය ප්‍රතිපූර්ණය කිරීම රුපියල් 630යි. ඔන්න 630ක් ප්‍රතිපූර්ණය කරාට පස්සේ වියදම් පූර්ණය කරගත්තට පස්සේ මෙයාගේ අතේ නැවතත් රුපියල් 1000ක් තියෙනවා. ආරම්භයේ තිබ්බ 370ක් 630ක් ප්‍රතිපූර්ණය කරගත්තා. මෙයාගේ අතේ නැවතත් රුපියල් 1000ක් තියෙනවා. අග්‍රීමේ රුපියල් 1000ක් බවට නැවත සම්පූර්ණ වෙලා තියෙනවා. එහෙනම් මෙතනින් එහාට පෙබරවාරි මාසෙ මෙයාට මුදල් ගෙවීම කරන්න පුළුවන්. සුළු මුදල් භාරකරු. ඔන්න අපි කතා කරේ සුළු මුදල් පොතට අදාළ මේ ප්‍රශ්නෙන් එහාට ගියපු අවබෝධයක් අපි ගත්තා. එහෙනම් දුවේ පුතේ අපි කතා කරේ 2019 ප්‍රශ්න පත්‍රයේ 5 වෙනි ප්‍රශ්නය. මෙන්න මේ ආකාරයෙන් තමයි බොහෝ විට ඔබගේ තව දින කිහිපයකින් සම්බන්ධ වන ඔබ ලියනු ලබන O level විභාගයේ 5 වෙනි ප්‍රශ්නය සකස් වෙන්නේ.
පළවෙනි කොටස අහන්නේ බොහෝ විට අපෙන් ගිණුම්කරණයේ හැඳින්වීම හා ගිණුම්කරණයේ මූලික දේවල් වලට අදාළ නිර්වචන හා බොහෝ විට යම් යම් පත්කම් වල ලක්ෂණ හිමිකම් වල ලක්ෂණ මේ ගානේ නම් අපෙන් ඇහුවේ හිමිකම වෙනස් වෙන අවස්ථා දෙකක් කියලා. ඊට පස්සේ දෙවෙනි කොටසේ අපෙන් අහලා තිබුණා දිත්ත සටහන්. තුන්වෙනි කොටසේ අපෙන් ඇහුවේ ගිණුම් කරන සමීකරණය. අනිවාර්යයෙන්ම තුන්වෙනි ප්‍රශ්නයට හැම අවුරුද්දකම අහන්නේ ගිණුම් කරන සමීකරණයේ ප්‍රශ්නයක්. ඒ වගේම ගිණුම් කරන සමීකරණයත් අහන ආකාර කීපයක් තියෙනවා. මේ අවුරුද්දේ අපෙන් ඇහුවේ ගනුදෙනු ආදේශ කරපු පිළිතුරක් දීලා එක් ගනුදෙනු වර්ගය මොනවද කියලා. එහෙනම් මේ ආකාරයේ ගානක් 2019 අහපු හින්දා බොහෝ විට ඔබෙන් අහන්න ඉඩ තියෙනවා ගනුදෙනු කීපයක් දීලා ඒවා ගිණුම් කරන සමීකරණයට ආදේශ කරන්න කියලා. හතරවෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ මූලික පොත් සම්බන්ධ ප්‍රශ්නයක්. අපෙන් අහලා තිබුණේ සුළු මුදල් පොත 2019 වර්ෂයේ. හැබැයි පහුගිය අවුරුදු 10ක වගේ කාලයක් බැලුවොත් වැඩිම වාර සංඛ්‍යාවක් අහලා තියෙන මෙන්න මේ හතරවෙනි ප්‍රශ්නය ඇතුලේ අපි මේ සුළු මුදල් පොත මේ සැරේ හැදුවා වගේ මෙන්න මේ ප්‍රශ්නේ කලින් අවුරුදු වල අහලා තිබ්බේ වැඩිම වාර සංඛ්‍යාවක් ගැනුම් ජර්නල් සහ විකුණුම් ජර්නල්. ඇතැම් අවුරුදු වල පොදු ජර්නලත් අහලා තිබුණා. එහෙනම් ඔබ මෙන්න මේ මූලික පොත් සියල්ලටම සූදානම් වෙන්න ඕනේ. හරි. එහෙනම් දුවේ පුතේ අපි පස්වෙනි ප්‍රශ්නය සහ ඒ ආශ්‍රිත අහන ප්‍රශ්න පිළිබඳව ඒ කොටස් පිළිබඳ අපිට යම් අවබෝධයක් ලැබුණා. එහෙනම් මෙන්න මේ වීඩියෝ පටේ ඔබ නැවත නැවත සවන් දීලා ඔබගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන්. ඒ වගේම අපි මේ වෙද්දි වීඩියෝ කීපයක්ම එකතු කරලා තියෙනවා නුවර අපි කියන YouTube channel එක හරහා. ඉතින් ඔබට මේ වීඩියෝ නැවත නැවත බලමින් ඔබට ඔබගේ දැනුම වර්ධනය කරගෙන ඔබට ඉදිරියේදී මුහුණ දෙන විභාගය සඳහා හොඳින් සූදානම් වීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි අද දවස් ඇතුළත අපි සාකච්ඡා කරපු කොටස් වලට අදාළව හෝ ඔබගේ විෂය ඕනෑම කොටසකට අදාළව ඔබට ප්‍රශ්න තියෙනවා නම් ඒවා අපිට යොමු කරලා ඔබගේ ඒ තියෙන ගැටලු निराකරණය කර ගැනීම සඳහා අපිට ඔබට අත්ලක් සැපිය හැකියි. පහුගිය දින කීපය පුරාවටම සමහර අය අපිට ඒ වගේ ගැටලු ඉදිරිපත් කරලා තිබුණා. ඒවට අපි උත්තර සාකච්ඡා කරා. ඉතින් ඔබගේ විභාගය වෙනුවෙන් ඔබට තවත් ගැටලු තියෙනවා නම් ඒවා අපිට යොමු කරන්න. දුරකථන අංකය මම ඔබට දැනුම් දෙන්නම්. මෙන්න මේ තිරයේ සඳහන් වන ආකාරයට ඇමතුමක් ලබා ගැනීමෙන් ඔබට මේ ගැටලු निराකරණය ගන්න පුළුවන්. අපගේ දුරකථන අංකය තමයි 077 337 86 86. ඒ වගේම ඔබට අපිට WhatsApp කරලත් මේ ප්‍රශ්න ඔබට තියෙන ප්‍රශ්න निराකරණය කරගන්න පුළුවන්. WhatsApp අංකය තිරේ සඳහන් වන ආකාරයටම 0713 98 16 92. එහෙනම් දුවේ පුතේ අපි අද දවස් ඇතුළත මේ ප්‍රශ්නය මේ දේශනය මෙතනින් නතර කරනවා. අපි තවත් ඉදිරි දවසකදී තවත් අලුත් විෂය කොටසක් සමගින් ඔබට විභාගයට අත්ලක් සපයන්නට අපි නැවතත් ඔබත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ වගේම මේ වීඩියෝ පැට නැවත නරඹන්න. ඒ වගේම ඔබගේ යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. ඔබ සියලු දෙනාටම විභාගයට හොඳින් සූදානම් වෙන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ඉදිරි දවසක අලුත් විෂය කොටසක් සමගින් නැවතත් සම්බන්ධ වෙමු. ඔබ සැමට සුබ දවසක් වේවා. ආයුබෝවන්.